And girls, ඔන්න ඉතින් අද සාදරයෙන් පිළිගන්නවා ගේමින් සුදු පුදා YD channel එකට. ඉතින් බොයිස් ගොඩ කාලෙකින් තමයි ඉතින් වීඩියෝ එකක් දාන්නේ. ඉතින් බොයිස් මේ දවස්වල වැඩ වගේ එකට හිර වෙලා හිටියේ. ඒ අය වීඩියෝස් ගේන්න බැරි වුණේ. ඉදිරියට වීඩියෝස් දාන්න අනිවාර්යෙන්. ඉතින් අද මම ඔයගොල්ලන්ට කියන්න යන්නේ මම ගහක් උඩ ගෙයක් හැදුවා. මයින්ක්‍රාෆ්ට් එකේ ගහක් උඩ ගෙයක් හැදුවා. ඒක තමයි මම පෙන්නන්න ආවේ. ඒකේ හදන වීඩියෝ එක ඕන නම් කමෙන්ට් එකක් දාන්න, මං හදන වීඩියෝ එකත් ගේන්නම්. මේ ඉතින් බොයිස් මම ගහක් උඩ ගෙයක් හැදුවා ආයේ සුපිරියටම. ඉතින් මං ඔයගොල්ලන්ට අද ඒක පෙන්නන්න තමයි යන්නේ. ඉතින් බොයිස් වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා තාමත් අපගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් මේ දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා ඊට එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එකත් ඕල් දාලා තියාගන්න. ඒ වගේම වීඩියෝ එකට ලයික් එකකුත් දාන්න. හරි එහෙනම් අපි යන් අපේ පුංචි පැල උඩ හැදුව සුපිරි ගිය බලන්න. ආ ඉතින් ගහක් උඩ හදලා තියෙන්නේ. මේ තියෙන්නේ බොයිස් පිටින් බැලුවාම මේ ගෙදර. ඔන්න බලා ගන්න. සුපිරි මං ඔයාලට වටේ පෙන්නන්නම්, ඇතුළටත් ගිහින් පෙන්නන්නම්. ඉස්සෙල්ලා ඔයගොල්ලන්ට වටේ පෙන්නන්නම්කෝ. මේ බොයිස් වටේ. ඉදිරියට මේකේ සුපිරි මේ වීඩියෝස් ටිකක් දාන්න. මේ තියෙන්නේ බොයිස් වටේ තට්ටු දෙකට ගහලා තියෙන්නේ කැම්මඩ. හරි මං ඔයාලට උඩටම ගිහිල්ලා පෙන්නන්නම්. මේ තියෙන්නේ ඉතින් ඔයගොල්ලෝ වටේ තමයි මේ දැක්කේ, මං උඩටත් ගිහිල්ලා පෙන්නන්නම්. බොයිස් මෙන්න මේ විදිහට ගැම්මට පඩි පෙළකුත් ගහලා තියෙන්නේ. හරි මේ ඇවිල්ලා අපි පළවෙනි තට්ටුව. උඩත් තියෙනම උඩට යන්න කලින් මෙන්න මේ තට්ටුව පෙන්නලා ඉන්නම්. මෙන්න මේක තමයි අපේ පළවෙනි තට්ටුව. මේ තියෙන්නේ බොයිස්. හරි මම මේක ඇතුළට ගිහිල්ලා පෙන්නන්නම්. ඉතින් බොයිස් මෙන්න මේ විදිහට තමයි අපේ පුංචි පැල මෙන්න මේ විදිහට තමයි පළවෙනි තට්ටුව ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඉන්නේ. ජනෙල් දාලා ගැම්මට තියෙනවා. මේ බොයිස් උඩ තට්ටුව. හරි මම මේකේ වටේ පොඩ්ඩක් ගිහලා පෙන්නන්නම්. හරි බොයිස් මෙන්න මේ පැත්තෙන් පල්ලෙහා පේනවා ගැම්මට උඩට ගියාම තවත් ලස්සනයි. බලන්නකෝ බොයිස් තියෙන ලස්සන. උඩටම යන්න ඕනේ ඒ එක්ස්පීරියන්ස් එක ගන්න. ආ ඉතින් ගැම්මත් තමයි. හරි අපි උඩට යන්. උඩටත් යන්න පඩි පෙළක් තියෙන මෙන්න මෙතනින් දැන් උඩට යන්නේ. අම්බෝ තව පොඩ්ඩක් යන්න. මෙන්න මෙතනින් තමයි උඩට යන්නේ. හරි මේ බලන්නකෝ බොයිස් අපි හෙන උඩ ඉන්නේ. මේ බලන්න. හරි බොයිස් මේ තියෙන්නේ අපේ උඩම තට්ටුව. ඒ කියන්නේ යට එක තට්ටුවක් තියෙන මේ උඩ තට්ටුව. මෙන්න මේක තමයි උඩ තට්ටුව. මම මේකේ උඩට ගිහිල්ලා පෙන්නන්නම්. හරි බොයිස් මේ බලන්න ගන්නකෝ අපි ඉන්න උස. පොඩ්ඩක් බලන්නකෝ වටේ විව් එක. මේ බලන්න. බොයිස් පොඩ්ඩක් ලැග් වෙනවා ගණන් ගන්න එපා. අර බලන්න බොයිස් අර එහෙම බීච් එක අම්බෝ බිමට වැටෙන නේද? වටේ පෙන්නන්න ගිහිල්ලා මටත් වුණ වැඩේ. හරි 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 ඒවට අපි සැලෙන්නේ නෑ. අයියෝ අයියෝ මේ කොහෙද යන්නේ? ඒවට අපි සැලෙන්නේ අපි ආයෙ උඩට යන් ගැම්මට. එහෙම තමයි ඉතින් අතුරු ආපදා එනවා. අපි ගණන් ගන්න හොඳ නෑ. හරි බොයිස් මෙන්න මෙතන තමයි මං කතා කර කර හිටියේ. තවත් උඩනේ. මෙන්න මෙහි. හරි මෙන්න මේක මං කතා කර හිටියේ. මේ බලන්න මේ වටේ විව් එක අරහෙන් ලස්සනට පේනවා මුහුද. පට්ට ලස්සන මේ මෙහෙත් මං ගෙයක් හදලා තියෙන්නේ. අන්න හරි ඈතත් හැදුවා මේ තාප්ප ගහලා ස්විමින් පූල් ගහලා එහෙ හදලා තියෙන්නේ. මේක ඉතින් විශේෂත්වයක් ගහක් උඩ හැදුවේ. ඉතින් බොයිස් මේ ගෙදර ලස්සන නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එක ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරන්න ඕන අනිවාර්යෙන්. යාළුවන්ටත් ෂෙයා කරන්න. හරි බොයිස් ඉතින් මේ විදිහට තමයි ඉතින් මේ වගේ පුංචි පුංචි ගහක් උඩ මම මේ විදිහට ගෙයක් හැදුවේ. ඉතින් බොයිස් වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක ලයික් එකක් දාලා යාළුවන්ටත් ෂෙයා කරලා සබ්ස්ක්‍රයිබ් කරන් යන්න. එහෙනම් අදට මම ගිහිල්ලා එන්නම්. මම ගේමින් සුදු පුතා YT.